Namo tassa bhagavato arahato sammā sambuddhassa Namo tassa bhagavato arahato sammā sambuddhassa Namo tassa bhagavato arahato sammā sambuddhassa Sadahati satpurusha කාරුණික පින්වත්නි අපි හැමදෙනාම ඒකාත්මක වෙලා ලෞතර බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්වයා වෙත පතල මහා කරුණාවෙන් යුතුව දේශනා කොට වදාරන් තෙදිච්ච උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ පිළිබඳව මේ හිමිදිරි උදෑසනම අපේ අවධානයෙන් අහගෙන ඉඳලා ශ්‍රවණය කරලා යම් අදහසක් ඇති කරගන්න ජීවිතයේ ධර්මානුකූලව ගත කරගන්න අවශ්‍ය කරන වටපිටාවක් හදාගන්න වෙලාව. අපි හැමදෙනාම හැමදාම ජීවිතයට මූණ දෙද්දී අපි ඊයේ දවසේදී හිතපු නැති දේවල් වලට මූණ දුන්නා වගේම අද දවසේදීත් අපි හිතපු නැති දේවල් වලට මූණ දෙන්න වෙන්න ඉඩ තියෙනවා. අපි හිතපු දේවල් ඒ විදිහටම වෙන්නත් ඉඩ තියෙනවා නොවෙන්නත් ඉඩ තියෙනවා. අපිට නිന്ദා අපහාස ප්‍රශංසා සැප දුක් මේ වගේ විවිධ තත්වයන් වලට මුණ දෙන්න වෙන්න ඉඩ තියෙනවා අපේ හිත බොහොම කලබල කරන කරදර කරන තැන් වලට පත් වෙන්න ඉඩ තියෙනවා අපි මේ වෙද්දිවත් හිතන්නේ නැති හුඟක් දේවල් වලට අද දවසේ අපිට මුණ දෙන්න වෙන්න ඉඩ තියෙනවා එනිසා මේ හැම දෙයකටම කෝකටත් කියලා සමහර අභියෝග වලට අපිට මුණ දෙන්න පුළුවන් අවදානෙන් අවබෝධයෙන් ඉඳලා සමහර අභියෝග අපි කොච්චර අවදානෙන් අවබෝධයෙන් හිටියත් අපේ ළඟ ඉන්න අය කොච්චර හොඳ අය ශක්තිමත් අය වුණත් අපිව පහු කරගෙන යන ප්‍රබල දේවල් එන්නත් පුළුවන්. නමුත් මේ හැම දෙයකටම මූණ දෙන්න හුඟක් වැදගත් වෙනවා අපේ තියෙන සූදානම. එනිසා අපි මේ සූදානම ගන්න එක හුඟක් වැදගත්. ලිඳක් අපිට කපා ගන්න ඕන වෙන්නේ, හාරා ගන්න ඕන වෙන්නේ වතුර තිබහ හැදුනහම නෙමෙයි. වතුර පිපාසයෙන් ඉන්න හුඟක් කාලෙකට ඉස්සෙල්ලා එම වතුර පිපාසයේ එන බව දැනගෙන එනිසා අපි කලින් ලිඳක් කපලා තියාගන්න එකේ වැදගත්කමක් තියෙනවා ජීවිතේ අපි කවුරු වුණත් කොහොම වුණත් අපිට සමාජයෙන් පවරලා තියෙන චරිතයක් අපි සූදානම් වෙලා තියෙන එක චරිතයකට අපි ප්‍රසිද්ධ සමාජයේදී රඟ දක්වන්නේ ඒ චරිතය අපි එළි දක්වන්නේ ඒ චරිතය අපිට හොඳයි කියන්නේ අපේ භූමිකාව අපි හරියට පවත්වාගෙන ගියොත් තමයි නමුත් අපි ඇතුලේ අපි තනි වෙන වෙලාවල් අපි අසරණ වෙන වෙලාවල් අපිට අපි ගැන හිතන්න වෙන වෙලාවල් හුඟක් තියෙනවා අපිට සමහර විට හුඟක් බලවත් තෙදවත් කෙනෙක් දැක්කහම හිතෙන්නේ මේ ඇත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා සමහරට බොහොම ලස්සන කෙනෙක් දැක්කහම අපිට හිතෙන්නේ මෙයාට කිසිම ගැටලුවක් නැහැ කියලා ඔබ දන්නේ නැති වුණාට ඉහළම ඉඳලා පහළට එනකම් හැමෝටම ජීවිතේ විවිධාකාර ආබාධ පීඩා කරදර බාධක මුණ ගැහෙනවා. ඒ හැම දෙයක් එක්කම තමයි ඒ හැමෝම ගනුදුනු කරන්නේ. එනිසා සමහර විට ඔබට අද වෙනකන් ලොකු කම්පනයක් ඇවිත් නැති කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒකින් ද ඔබ හිතාගෙන ඇති සමහරට ජීවිතය කියන්නේ හරිම සුන්දර ලස්සන තැනක් විතරයි කියලා. සමහරට ඔබට ජීවිතේ හුඟක් අසුන්දර දේවල් මුණ ගැහිච්ච කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒක නිසා ඔබ හිතාගෙන ඉන්නවා වෙන්න පුළුවන් ජීවිතය කියන්නේ හරිම අසුන්දර තැනක් කියලා. ඔය තීන්දුව දෙකම වැරදි. ඔය තීන්දුව දෙකම වැරදි. එනිසා මේක හුඟක් සුන්දරයි කියලා හිතන එකවත් මේක අසුන්දරයි කියලා හිතන එකවත් එනිසා සමාජයට වෛර කරන එකවත් සමාජය නිසා මුසපත් වෙලා හරි වැරද්ද තේරුම් ගන්න බැරි විදිහට අසරණ වෙන්නෙත් නැතිව අපි මැදිස්ත වෙන්න පුළුවන් නම් හුඟක් ඒක වැදගත්. එනිසායි මං අනුශාසනාව පටන් ගද්දිම සිහි කළේ මේ උදෑසනම ඔබට ඍණාත්මක අදහසක් දෙන්න නෙමෙයි. අපේ ධර්මානුකූල අදහස නම් අපිට කිසි දෙයක් පිළිබඳව කලින් ලොකු විශ්වාසයක් ඇති කරගන්න බෑ. අපි ජීවිතේ මේ මූණ දෙන දේවල් එක්ක අපිට මොනවද වෙන්න තියෙන කියලා අපි දන්නේ නෑ. මේ කාරණාව කීවට කවුරු තමනාප වෙන්න අවශ්‍ය නැහැ. සත්‍ය තත්වයයි. මේ වගේම උදෑසනක මෝදවාගෙන නැගිටින අය තමයි හවස් වෙනකොට මරණය කියන එක ඉස්සරහා අසරණ වෙලා තියෙන්නේ සමහර විට. මේ වගේම අලුත් දවසක් පටන් ගන්න කෙනෙක් තමයි හවස් වෙනකොට දේහයක් බවට පත් වෙලා තියෙන්නේ. ඔබට මට වුණත් අද දවසේදී වුණත් ඒ තත්ත්වේ එන්න බැරි නෑ.
එනිසා පහුබහින්න එපා. සමාව ගන්න තියෙන අවස්ථා නැති කරගන්න එපා. වීරිය වඩලා ජීවිතේ ජය ගන්න තියෙන අවස්ථා නැති කරගන්න එපා. ශක්තිමත් වෙන්න තියෙන අවස්ථා නැති කරගන්න එපා. සංසාරයට ඔබ යනකොට මෙහි ඉඳලා යම් යම් දේවල් මේ ජීවිතයෙන් පිටින් අරගෙන ගියේ නැති වුණාට යම් යම් බලපෑම් සංසාරයට අරයි යනවා. ඒකනේ අපේ දසපාරමිතාවලින් එහෙම කියන්නේ. දස උපපාරමිතාවලින් කියන්නේ එක භව එක ජීවිතයකදී සම්පූර්ණ කළ දේවල් නෙමේ කියනවනේ ඒවා. මේ සංසාරේ හුඟක් කල් ඇවිදිද්දි ආත්මෙන් ආත්මෙට අපි මේ වචනේ පාවිච්චි කරනවා. ඉතින් සාමාන්‍ය ලෝකෙදී ඒ ආපු භව ගමනේදී ඒ බෝධිසත්වයන් වහන්සේ එකිනෙකට ගලපගෙන සම්බන්ධ කරගෙන තමන් නැනවත්, ගුණවත්, සිල්වත්, බලවත්, තෙදවත්, ශක්තිමත් කෙනෙක් වෙන්න ආපු ගමනනේ අපි කියන්නේ පාරමිතා සම්පූර්ණ කරපු ගමන කියලා. එනිසා මේ ජීවිතේ පහුබහින්න එපා. මේ ජීවිතේ ඔබ අවසාන මොහොත දක්වා ජීවිතයට මූණ දෙන්න. අධර්මයෙන් නෙමේ ධර්මයෙන්. ඔබට ගැළවිල්ලක් තියෙනවා. ඔබට සැනසෙල්ලක් තියෙනවා. ඔබට සුවපත් බවක් තියෙනවා. ඔබට යම් දවසක සතුටින් මැරෙන්න පුළුවන් හැකියාව ලැබෙනවා. එනිසා මේ උදෑසන ඔබ කවුරුත් හිතන්න එපා අපි බණ අහනවයි කියලා කියන්නේ අපේ ජීවිතේ වේගෙන් අපි සල්ලි හොයාගෙන යන ගමන නතර කරන වැඩක් කියලා. ඔබ හිතන්න එපා අපි මේ ලස්සනට අඳලා සූදානම් වෙලා බොහොම නවීන විලාසිතත් එක්ක ඉන්න ගමනට හාමුදුරු ඇවිල්ලා නරකක් කරනවයි කියලා හිතන්න එපා. බුදුදහම කියන එක අහවල් අයට විතරයි කියලා වර්ග කරගන්නත් එපා. බුදුදහම කියන එක ඕනෑම වර්ගයේ ඕනෑම ජාතියක ඕනෑම කුලයක ඕනෑම වයසක කෙනෙකුට භාවිතා කරන්න පුළුවන් එකක්. මේකට අවශ්‍ය කරන්නේ හොඳ අවබෝධයක් විතරයි. නම්‍යශීලී අවබෝධයක් විතරයි. අනිත් අදහස් වලට එකඟ වෙන, ඒවත් එක ගැළපෙන්න බලන, ඒ වගේ අලුත් දෙයක් තමන්ගේ ජීවිතයට ගන්න උත්සාහ කරන මූලික ලක්ෂණ ටිකක් අත්‍යවශ්‍යයි. මේ වගේ කාරණාවලට අපිට එකතු වෙන්න. ඒ හැර වෙන මිල මුදල්වත් බලතලවත් ශක්තිමත්කම්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. එනිසා මේ අපි මාධ්‍ය හරහා කරන මේ ස්වාධීන රූපවාහිනිය හරහා කරන මේ දේශනාවේදී ඔබ අහගෙන ඉන්න කෙනා මොන ජාතියේ මොන ආගමේද කෙනෙක් කියලාවත් අපි දන්නේ නැහැ. එනිසා අපිට අවශ්‍ය වෙන්නේ අපි මේ පුංචි රටේ විතරක් නෙමේ මුළු ලෝකෙම ඉන්න අපි හැමෝම හොඳ අය, යහපත් අය, මනුෂ්‍යකම් තියෙන අය, ගුණධම් තියෙන අය වෙලා කාටවත් හානි නොකරන හැමෝමත් එක්ක හරි ආදරෙන් ඉන්න හැම කෙනාගේම කරදර බාධක තේරුම් ගන්න පුළුවන් විදිහට සංවේදීකම් තියෙන අනිත් අයගේ අපහසුකම් අමාරුකම් වලට hina වෙනවට වඩා බොහොම ලැබියාවෙන් උදව් කරන අහිංසක මිනිසෙක් හැබෑ මිනිසෙක් හැබෑ දෙපයින් හිටගත් හැබෑ දෙපයින් ඇවිදින කෙනෙක් හදාගන්නයි අපිට උවමනා වෙන්නේ. මලෝතුරා බුදුරජාණන් වහන්සේගේ දහම ගැන සමහර විට අපි මේ හිතාගෙන ඉන්නේ මේ දහම ඇත්තටම තියෙන්නේ පරලෝට විතරමයි කියලා. මේ දහම පරලෝ ජීවිතයත් එක්ක සම්බන්ධ එකක් කියලා. මේ දහම මේ ලෝකෙ ගැන තියෙන වැඩසටහනක් නෙමෙයි කියලා. මේ ධර්මයේ බහුතරයක් තියෙන්නේ මේ ලෝකෙට. හැබැයි අපි විශ්වාස කරන එකක්. අපි සංසාරේ හුඟක් ඈත ඇවිල්ලා තියෙනවා. අනමතග්ග වැනි සූත්‍ර දේශනා කරද්දි බුදුහාමුදුරු අනුශාසනා කරන කාරණා තියෙනවනේ හුඟක්. අපි සංසාරේ හුඟක් ඈත ඇවිල්ලා තියෙනවා. සමහරට ඔබේ අදහසට ඒක ගැළපෙන්නේ නැහැ වෙන්න පුළුවන්. ඔබ ඒක පිළිගන්නේ නැති වෙන්නත් පුළුවන්. හැබැයි ඔබ නම්‍යශීලී කෙනෙක් නම් හොයලා බලන්න ඕන තරම් මේ සංසාරෙන් ගෙනාපු ලක්ෂණ අපිත් එක තියෙන තැන් ඕන තරම් තියෙනවා. එනිසා ඒවා නැහැ කියන්න බෑ. ඒවා අපිට නැහැ කිව්වත් ලෝකයේ තියෙන සමහර දේවල් අපි හුදකලාව තර්ක කළා කියලා තර්කය ජයග්‍රහණය කළත් සත්‍යය ඒ විදිහට මිස්ථාවරව පවතිනවා. සමහරට ඔබ හොඳ තර්ක කරන්න පුළුවන් කෙනෙක් නම් සමහරට අපි මේ ඉදිරිපත් කරන කාරණාවක් උනත් එහෙම නෙමෙයි කියලා කියන්න ඔබට පුළුවන් වේවි. නමුත් එහි යථාර්ථයට මූණ දෙන්නේ නැතිව ඔබට මගහරින්න බැරි වේවි. මේ ලෝකයේ තියෙන සිද්ධාන්ත ටිකක් ලෞතුරා බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් ඒ සියලු සිද්ධාන්ත දුටුවා. උන්වහන්සේ යථාර්ථය දැක්කා. උන්වහන්සේ ඒක නිසා සුදු කළු ભેද හදාගත්තේ නැහැ. උස මහත ભેද හදාගත්තේ නැහැ. කුල ಜಾති ආගම් ભેද හදාගත්තේ නැහැ. උන්වහන්සේ හැමෝටම ਸਰව ව්‍යාපී දේශනාවක් තමයි ඉදිරිපත් කළේ. ඒ දේශනාව ඇතුලේ තියෙනවා සංසාර මගක් ගැන කාරණාවක්.
ඒකයි හාමුදුරුවෝ විදිහට අපි පුන පුනා අනුශාසනා කරද්දී වචන භාවිතා කරන්නේ සංසාරයේ කියලා. තව ඊළඟ භවයේ කියලා. ඒ වචන එහෙම යෙදුනට ඔබ මතක තියාගන්න ඒ වචන වලින් හැදෙන අනාගත භවයත් වෙන කෙනෙක් හදපු එකක් නෙමෙයි. ඔබ විහිංම ඔබම හදාගත්ත තනාගත් එකක්. එනිසා මේ මගේදී අපි ගැඹුරු නැති වුනහම අපිට පේන ටික බලලා සමහර විට දරුවෙක් දූෂණය වීම සමහර කෙනෙක් ඇඳුමෙන් තමන්ගේ සංස්කෘතියේ මූලික ලක්ෂණ විදහා දක්වන්නේ නැතිකම කතා බහ කරනකොට යාගේ සිංහල කමට නැත්නම් ඉස්ලාම් කමට හින්දු කමට හුරු නැති විදිහට අය කටයුතු කිරීම වගේ කාරණා සමහරට නැගිටින්න ඕන තැන නැගිටින්න නැතිකම ඉඳ ගන්න ඕන තැන ඉඳ ගන්න ඕන නැතිකම වගේ සමහරට හිනා වෙන්න ඕන තැන හිනා වෙන්න ඕනකම හිනා වෙන්න ඕන නැති තැන හිනා වෙන්න නැතුව ඉන්නකම මේ වගේ පුංචි පුංචි ඉරියව් වගේ දේවල් එහෙම අපි සමහරට තර්කයට බඳුන් කරනවා මේවා බොහොම සරල දේවල් මේ සංස්කෘතිකාංග අපි තර්කයට බඳුන් කරනවා මේවා සරල දේවල් අපි තර්කයට බඳුන් කරලා අපේ සංස්කෘතිය රැක ගන්න ඕන තමයි අපි තර්කයට බඳුන් කරලා අපේ ජාතිය ආරක්ෂා කර ගන්න ඕන තමයි අපි අපේ රට ආරක්ෂා කර ගන්න ඕනේ තමයි හැබැයි බුදුරජාණන් වහන්සේට ජාතියක් ආරක්ෂා කරන්නවත් රටක් ආරක්ෂා කරන්නවත් ගමක් ආරක්ෂා කරන්න උවමනාවක් තිබුණේ නැහැ ඍජුව උන්වහන්සේට අවශ්‍ය කරලා තිබුණේ මේ සංසාරයට එන යන උදවිය ආරක්ෂා කරන්න එනිසා මේ ධර්මය එහෙම එකක් පින්වත්නි මම ඔබට මේ වෙලාවේ කියලා දෙන්න සතුටුයි මම ওই කාරණා ටිකත් එකම ගලපලා අපේ තියෙන සතර බඹ විහරණ පිළිබඳව බලන්න අපිට තියෙන ලස්සන කාරණා කීපයක් සතර බඹ විහරණ කියලා මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා කියලා මේ රටේ අපි හැමදාම ධර්මයත් එක්ක ලැබි අය අපි හැමදාම පන්සල් යන අය අපි හැමදාම බෝධි පූජා වලට සම්බන්ධ වෙන අය අපි හාමුදුරුවෝ කීප නමක්ම ලැබිව ළඟින් ආශ්‍රය කරන අය අපි බෝධියක් පන්සලක් පිළිම වහන්සේ නමක් දුටු තැන නැගී සිටින අය ඇත්තටම හරිම කදිම රටක් මේක අනිත් මිනිසුන්ට අපි නැති බැරිව වුණත් වටේ ඇවිදලා හරි දන්සල් දෙන්න බඩු මුට්ටු එකතු කරලා ඒවා පූජා කරන රටක් ඒවා පූජා කරනකොට කවුද දන්සලෙන් කන්නේ බොන්නේ කියලා ජාති ආගම ගැන හොයා බලන්නේ නැති රටක් ඒවා කාලා බීලා යන අයගෙන් ආපහු උදව් ඉල්ලන්නේ නැති රටක් එහෙම සංස්කෘතියක් අපිට තියෙනවා එක පැත්තක් හොදාගෙන යනකොට අනිත් අය ඇවිල්ලා උදව් කරනවා එක පැත්තක වතුර නැති වෙද්දි අනිත් පැත්තේ උදේවල උදව් කරනවා අපි හරිම හොඳයි අපි ළඟ තියෙන හැම හුඟක් දේවල් හැබැයි අපිට වැරදිච තැන් තියෙනවා ඒ ටිකත් හැදුනොත් මේ රටය හදන්න දෙයක් නැති තරම් බුද්ධඝමේ වරදක් නෙමෙයි මේක ඒ අදහස් අපි සමහර ඒවා අපිට ඕන හැටියට උලුප්පා ගත්තා සමහර ඒවා අපිට ඕන හැටියට අපි උලුප්පා ගත්තේ නැහැ මතු කරගත්තේ නැහැ ඒකේ ගැටලුවයි මේ තියෙන්නේ බලන්න සතර බඹ විහරණ කියන කාරණාව කොච්චර බුදුදහමේ ඉහළින් තියෙන දෙයක්ද කියලා මෙත්තා මිතුරුකම අපි දෙන්නේ කමනාපයි සමහරට අපි අතර ගැටුම් ඇති වුණාම අපිට බනිනවා ඒක සාමාන්‍ය තත්වයක් අපි මේ බැන බැන ඉන්න කෙනාව හම්බ වෙච්ච තැනක අතමිරි කළා කතා කළොත් එහෙම හැමෝටම පේන 3-4 සැරයක් එයා එයාගේ වෛරය එහෙම මයින් කරගන්නවා සල්ලි වලට නෙමෙයි අපි ඒක අයින් කෙරෙව්වේ මිතුරුකමට අපිත් ඒක ඒ විදිහටම දිගටම පවත්වාගෙන උදව් කළොත් තමයි ඒක සෑහෙන කාලයක් යන්නේ හොඳ උතුම් විහරණ වලින් හොඳම විහරණයක් තමයි පැවැත්මක් තමයි මෙත්තා ඔබත් එක තරහය හම්බෙච්ච හැමතැනම කතා කරන්න බලන්න ඔබට දොස්පරොස් කියපු අය හම්බ වෙච්ච හැමතැනම හිනා වෙන්න බලන්න ඔබට වෛරයෙන් ඊර්ෂ්‍යාවෙන් ඔබත් එක්ක තරඟ කරන අය දැක්කහම ආදරෙන් ගිහිලා කතා කරන්න බොරුවට නෙමෙයි ඇත්තටම උදව්වක් කරන්න අවස්ථාවක් හම්බ වුණොත් උදව්වක් කරන්න ඔබට පිහියකින් කඩුවකින් කරන්න බැරි ලොකු වෙනසක් කරන්න පුළුවන් එතන ඉඳලා ඔබට වෛර කරන අයට බෝධියක් ළඟට ගිහිල්ලා මෛත්‍රී කරන්න ඒ මෛත්‍රිය කරන වෙලාවටම එයාගේ වෙනමම කම්පන ටිකක් ඇති වෙනවා ඔබ උදේ කල්පනා කරන්නකෝ අද මට අහවලාගෙන් දුරකථන ඇමතුමක් ආවේ නැහැ කියලා බොහෝ විට එයාගෙන් දුරකථන ඇමතුමක් එනවා ඔබ හිත හිතා ඉන්නකෝ මෙයා මට කැමති මම එයාට කැමති බොහොම අපි ළඟ යාළුවෝ දෙන්නෙක් අනේ මං දුරකථන ඇමතුමක් ගන්න ඕනේ කියලා මෙන්න එයාගෙන් මට දුරකථන ඇමතුමක් එනවා අපේ මානසික තරංග ඒ තරම් අපිත් එක්ක සම්බන්ධ වෙන අවස්ථා ඔබටත් අත්දැකීම් ඇති ඔබ මෛත්‍රී කරන්න බලනවා නම් මේ ලෝකේ ගොඩාක් ආදර්ශ අවශ්‍ය නැහැ ඔබ මිතුරු වෙනවා නම් යහළු වෙනවා නම්
මේ ලෝකෙ මෙච්චර ගැටුම් තියෙන්නේ නැහැ. අපි මැරෙන්න ඉන්නේ. අපි මැරෙන්න යන්නේ. ඇයි අපිට මිතුරු වෙන්න බැරි? අපි මේ බෞද්ධකම තුල හිටියට අපිට මිතුරු වෙන්න තරම් අපේ හිත ඉඩ දෙන්නේ නැහැ. ඒ තරම්ම කෙලෙස් වලින් අපේ හිත වැහිලා. මේ උදෑසන තරහ වෙලා ඉන්න අය ඔක්කොම හම්බෙන ඔක්කොමත් එක්ක යාළු වෙන්න උත්සාහයක් ගන්න. හැබැයි දුෂ්ට අය ඒ තරහ අවසන් කරලා යාළු වුණාට හිතවත් වුණාට මතක තියා ගන්න ඕන ආශ්‍රය කරන්න ඕන කොච්චර විතර අතේ දුරින්ද කියලා. ඒක ඔබේ තීන්දුවක්. හැබැයි යමනාපකම් තියා ගන්න එපා. අර කලින්ම මං පටන් ගද්දි මනුශාසනා කළා වගේ මේ ඔබේ අන්තිම දවස වෙන්නත් පුළුවන්. ඔබට අඩුම තරමින් සමුදීමක්වත් කරලා අද උදේ යනකොට තරහ වෙලා හිටපු කීප දෙනෙකුට ඔබට අනන්ත අප්‍රමාණ වෛර කරපු වැරදි කරපු කීප දෙනෙකුට හිනා වෙලා කතා කරලා යන්න පුළුවන් වුණොත් අද හවස ඔබට මට කාට වුණත් ජීවිතයෙන්ම වන්දි ගෙවන්න වුණොත් අයින් වෙන්න ඉවත් වෙන්න ඉඩක් ආවොත් ඔබ ඒ අයට යන්නම් කියලා ගියා වගේ අර තිබිච්ච තරහ අමනාපය නතර කරගෙන නැති කරගෙන ගියා වගේ අපිත් එක්ක තිබිච්ච තරහව අමනාපය වෛරය නතර කරගෙන අපි ගියා වගේ ඔබ මේ උදේ දෙවෙනි වෙනවා කියලා නෝනට දෙවෙනි වෙන්න වෙයි කියලා බයට තරහ දිගින් දිගට පරිස්සම් කරන්න එපා. දරුවට දෙවෙනි වේවි කියලා බයට දරුවත් එක දිගින් දිගට වෛරය අරගෙන යන්න එපා. අහවලාට දෙවෙනි වෙන්න බෑ කියලා ඒ වෛරය දිගට අරන් යන්න එපා. ඔබ දෙවෙනි වෙන්නේ නැහැ. කොහොම කළත් ඔබත් මටත් ඔබටත් මටත් මේ යන ගමනේදී හැමදාම උදේට හවසට මෝල් ගහකින් වී ගොඩකට කොටනකොට පොත්තෙන් පොත් ඉවත් වෙවි. ඒ වී ඇටය හාල් බවට පත් වෙලා සුනුසාල් බවට පත් වෙනවා වගේ අද උදේත් ඊයේ රෑත් දිගටම අපිට මේ ලෙඩ රෝග වලින් වයස්ගත වීම වලින් මරණයට එක් කරගෙන යන පහරවල් හුඟක් වැදිලා තියෙන. ඔබ ලස්සන වුණත් ඔබ කැත වුණත් ඔබ කුමන ජාතිය වුණත් කුලය වුණත් ඔබට ඒ පාරවල් ටික ඊයේ රෑ අද උදේ අද දවසේ වැදිලා තියෙන. මේ වැදෙන එකේ ප්‍රතිඵලයේ අන්තිමට ඔබ සුණු සහල් බවට පත් වෙනවා වගේ තැලිලා පොඩි වෙලා මියදිලා මේ පොළොට වැටෙනු. ඒක අමතක කරන්න එපා. අපි මේ ඔක්කොම කරන්නේ ඒ වෙනකන් විතරයි. එනිසාද දෙවෙනි වීමක් ගැන හිතන්න එපා. බෞද්ධ කමේ තියෙන ලස්සන වචනයක් මෙත්තා. හොඳ බඹ විහරණයක්, බ්‍රහ්ම විහාරයක්, බ්‍රහ්මීය උතුම් අය ළඟ තියෙන ලක්ෂණයක්, දෙමාපියෝ ළඟ තියෙන ලක්ෂණයක් මෙත්තා. කරුණාව. අනිත් එක්කෙනේ එක දුකක් දැක්කහම හිත උණු වෙන්නේ නැත්තම් ඒ හිත හරි දරුණුයි. සමහරට කෙනෙක්ගේ කඳුලක් දැකලා අපි ඇඬුවා. වෙන කෙනෙක්ගේ මලගමක් ඉස්සරහා අපි ඇඬුවා. වෙන දරුවෙක් මැරුණහම අපිට ඉබේම කඳුළු වැටුණා. අපි ළඟ තිබුණා කරුණාවන්ත හිතක්. ඒ කරුණාවන්ත හිත අපි විවිධ වචන වලින් පාවිච්චි කරලා දැනුවත් වෙන්න වෙන්න ඒ හිත ශක්තිමත් වුණා නෙමේ. ඒ හිත අර නම්‍යශීලී එවැගේම අර තිබිච්ච සංවේදීකම නැති වෙලා ගියාද මන්දා. අපි අතරේ අද අනිත් අයගේ දුකට එච්චර කඳුළු වැටෙන්නේ නැහැ. අහිංසක මිනිස්සෙක් බත්පතක් ඉල්ලුවත් අපිට තරහක් එන්නේ. අපිට මොකදෝ වෙලා අපි ඒ මිනිස්යාට හිතෙන් බයිනෝ අතපය හොඳට තිබිලා කන්න ඉල්ලනවා කියලා. ඒ ගැන හිතන්න එපා. දෙන්න පුළුවන් නම් දෙන්න. සතෙක් සීපාවෙක් වුණත් එහෙමයි අපි. අපේ ජාතිය එහෙමයි හැදිලා තියෙන්නේ. අපි එහෙමයි හැදිලා තියෙන්නේ. ඉස්ලාම්ද හින්දුද මැලේද බර්ගර්ද කියලා හෙව්වේ නැහැ. එහෙම හොයන්න ඕනත් නැහැ. කාටද සරණක් අවශ්‍ය? පිළිසරණක් වෙන්න පුළුවන් නම් පිළිසරණක් වෙන්න. ඒක හරිම කරුණාවන්තකමේ ලක්ෂණයක්. මේවා අපි මතු කරලා තිබිච්ච දේවල් බුද්ධඝමෙන්. ඇයි අපි ඔය යට කරන්නේ? චතුරාර්ය සත්‍ය විතරක් මතු කරලා අපි කවද්ද නිවන් යන්නේ? අපිට හුඟක් දේවල් තව මැදදී එකතු කරගන්න තියෙනවා. මුදිතාව. ඊර්ෂ්‍යාවට විරුද්ධ වචනේ. ඊර්ෂ්‍යාව කොච්චර බරපතලද කියලා බලන්න. කිසි කෙනෙක්ව අගේ කරන්න හිතෙන්නේ නැහැ. කිසි කෙනෙක්ගේ හොඳක් කියන්න හිතෙන්නේ නැහැ. කිසි කෙනෙක්ගේ ගුණයක් දකින්න හිතෙන්නේ නැහැ. ඔබට මට තියෙනවා ලොකු රෝගයක්. මේ රෝගය නිසා කවදාකවත් හොඳ දේ මටවත් ගන්න හිතෙන්නේ නැහැ. ඊට වඩා එහායින් ගිහිල්ලා කෙලෙස් වලින් පිරීලා ඒ හොඳ ගුණේවත් දකින්න හිත දෙන්නේ නැහැ. ඉඩ දෙන්නේ නැහැ. අපිව අසරණ කරනවා. මුදිතාව කියන්නේ ඒක විරුද්ධ පැත්ත. හැමෝටම ආශිර්වාද කරනවා. ඒ ඊර්ෂ්‍යාවට විරුද්ධව කටයුතු කරනවා. අපි ළඟ ඉස්සර තිබුණ හොඳ වචනයක්. ඒ අයට පටිසන් දෙන්නේ අය කරපු දේවල් කියලා. පින් පටිසන් දුන්නත් අපි හෙල්ලෙන්නේ නැහැ. පව් පටිසන් දුන්නත් අපි වැඩිය හෙල්ලෙන්නේ නැහැ. කරන්න පුළුවන් උදව්වක් කරනවා මිස.
පිනටත් පවටත් දෙකම පටිසන් දෙද්දි අපි ඉස්සර කාටවත් සාප කළේවත් ඊර්ෂ්‍යා කළේවත් නැහැ. අපි ඒ අයට ඒ අමාරු තත්වයෙන් හරි යහපත් සුඛදායක සුවදායක තත්වයෙන් හරි ජීවත් වෙන උදව් කළා මිස අසල් වැසියෝ අපි එහෙම ඉස්සර ජීවත් වුණේ. කෙනෙකුට හරියද්දි අපි සතුටු වුණා හුඟක් අය. අද අපිට ඒ සතුට ලබන්න බෑ. අපි තරඟයේ වැඩි. අපි තරඟයට බැහැලා බුද්ධහග මෑත් කරලා අපි හිතාගෙන ඉන්නවා ධර්මයත් අපිට ඕන ටික විතරක් අරගෙන අනිත් අයට පහර දෙන දහමක් හදාගන්න. ඒක වැරදි. බුදු ධර්මයේ තුල මේ දේවල් තියෙනවා. උපේක්ෂා උපේක්ඛා මේ ලෝකේ හැම දෙයකටම අපි මුණ දෙන්න ඕනේ. අර කීවා වගේ කලින් අනුශාසනා කළා වගේ අපිට අද දවසෙත් මුණ ගැහෙන හැම දෙයකටම කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි අපි මුණ දෙන්න ඕනේ. ඒකට සූදානම් වෙන්න. හුඟක් ඇඬුවයි කියලා ප්‍රශ්නය යථාර්ථයේ විසඳෙන්නෙත් නැහැ. හුඟක් හිනා වුණයි කියලත් යථාර්ථයේ විසඳෙන්නේ නැහැ. යථාර්ථය යථාර්ථයමයි. ඒ නිසා අය සූදානම් ශරීරයෙන් අත්විඳ ගන්න මුණ දෙන්න සූදානම් වෙන්න. සතර බඹ විහරණ ජීවිතයට එකතු කරගන්න. මේ ජීවිතය යථාර්ථය අවබෝධ කරගන්න. ඔබට මට ඒ සඳහා මේ උදෑසන අපි හැවම එක්ව සිදු කරන ආගමිකවත් පිළිවෙත අනුශාසනාව ධම්ම චින්තාව දහම් සිතුවිල්ල උපකාරයක් වේවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.